හායි ළමයි, good morning. ඔන්න ඉතින් අද මේ වීඩියෝ එක කරන්නේ අද යන ඕඩර්ස් මොනවද කියලා ඔයාලට පෙන්නන්න. ඔන්න ඉතින් අද තියෙනවා මෙන්න මේ පර්පල් කලර් එකෙන් අපි හදපු අපේ මිනි ෆ්ලවර් බොකේ එක. ඉතින් මේ ෆ්ලවර් බොකේ එක මං හිතන්නේ මේ හැදුවේ මම හතරවෙනි හෝ පස්වෙනි වතාව, මට මතක නෑ. මොකද ගොඩක් අය බජට් ෆ්‍රෙන්ඩ්ලි විදිහට මේ අපේ 1000 මිනි ෆ්ලවර් බොකේ එක ඕඩර් කරනවා. ගොඩක් ලස්සනයි ඔයාලට පේනවා ඇති. කැමති කලර් එකකින් මේක ඔයාලට කස්ටමයිස් කරලා හදාගන්න පුළුවන්. ඊගාවට යන අයිටම් එක තමයි අපේ මෙන්න මේ 18 තුනක් දෙන ෆ්ලවර් පොට්ස් තුන. ඉතින් මේ අර මං ඔයාලට කලින් දුන්න ඔෆර් එකට අනුව බාරගත්ත ඕඩර්ස් තමා මේ විදිහට ටික ටික දැන් ඩෙලිවරි කරන්නේ හදලා. ඉතින් ඒකත් එක්කම යන අනිත් ඕඩර් එක තමයි අපි 18 තුනක් විදිහට දුන්න ෆ්ලවර් පොට්ස් තුනෙන් දෙකක් සහ මේ විදිහට ඔයාලා දැන් දැක්ක ටියුලිප් ෆ්ලවර් පොට් එක තමයි අනිත් ඕඩර් එක විදිහට අද රෙඩි වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති කලර්ස් වලින් කැමති විදිහට කස්ටමයිස් කරගෙන මේ වගේ ෆ්ලවර් බොකේස් ඒ වගේම ෆ්ලවර් පොට්ස් අපිට කියලා හදාගන්න. එහෙනම් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න.